සක්කලවන ඉතින් ඔයගොල්ලෝ හැමෝටම channel එකෙන් ගෙනල්ලා තියෙනවා. ඉතින් මම dropshipping කරනවා ආන වෙලෙන් code order item එකක්. ඉතින් මේ item ඔයගොල්ලන්ට මට හම්බෙන එක මම ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්නවා. මොකද තව එක්කෙනෙක් අමාරු වෙනාට පස්සේ අපි ඒක කියලා දෙන්න වැඩක් නැහැ. ඒ item එක ඊට ඉස්සරින් පෙන්නලා වැඩේ හරියට කරගෙන යන්න ඕනේ. ඉතින් මේ අපේ group වලම ඉන්න කෙනෙක්ගේ සහෝදරයෙක්ගේ තමයි ඉතින් මේ item එක code order item එකක්. එයා මීට ගොඩ කාලයකට කලින් දාපු item එකක් තමයි code order එකක් විදිහට වෙලා තියෙන්නේ. ඉතින් මගේ playlist එකක් තියෙනවා channel එකේ code order ගැන දන්න කෙනෙක් ඉන්නවා නම් ඉතින් බලලා ඒක ගැන ඉගෙන ගන්න. දැනගෙන කරන්න අනිවාර්යයෙන්ම code order ගැන dropshipping කරනවා ඕගොල්ලෝ දැනගන්න ඕනේ. ඉතින් මම මේ වීඩියෝ එකේ කියලා තියෙනවා අවුරුද්දක් පහුලා වුණත් ඔයාලට code order එකක් එන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ සහෝදරයාටත් මට මේක එව්වා. ෂෙයා කරගත්ත මාත් එක්ක සහෝදරයාත් ගොඩක් කාලයකට කලින් දාපු item එකකට තමයි මෙහෙම code order ඇවිල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් eBay එකෙන් ආපු details එක. මොකක්ද මේ item එක මේක කරන්න එපා. ඉතින් මේ වගේ item list කරලා තියෙනවා නම් අනිවාර්යෙන් අයින් කරගන්න. මේවට ගෑවිච්ච item එකක්වත් මම recommend කරන්න එපා කියලා. කියන්නේ මේ හා සමාන item similar item එකක්වත් කරන්න එපා කියලා තමයි මම ඔයගොල්ලන්ට කියන්නේ. හරිද? ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. පල්ලෙහා description එකේ තියෙන link වලින් ඒ group වලට එකතු වෙන්න. එතකොට ඔයගොල්ලන්ට තව අලුත් update දැනගන්න පුළුවන්. හරි ඉතින් අපි යමු. ඒක කතා නැතුව වීඩියෝ එකට. ඉතින් මෙන්න මේක තමයි eBay එකෙන් ඇවිල්ලා තියෙන message එක යාට ඒ කියන්නේ code order item එකක් විදියට ඇවිල්ලා තිනවා. ඉතින් මේකේ මෙහෙම විස්තරයක් තියෙනවා. ඔයගොල්ලෝ බලන්න මේ විස්තරේ. ඒ account එක restrict කරලා තියෙන්නේ. කියන්නේ අපේ එකේ තියෙන සල්ලි ටිකක් දැන් ගන්න බැරි තත්ත්වයක තමයි තියෙන්නේ. ඉතින් මට පුළුවන් විදියට මම යාළුවට උදව් කරනවා. ඇත්තට මට පුළුවන් විදියට ප්‍රශ්නයක් නැහැ. බය වෙන්න දෙයක් නැහැ. code order අපි handle කරගෙන වැඩේ කරගෙන යමු. ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. බුරුට code order වලට බය වෙන්න එපා. ඒ වුණාට අනිවාර්යෙන් dropshipping කරන කෙනෙක් නම් code order ගැන දැනගෙන තමයි වැඩේ කරගෙන යන්න ඕනේ. හරිද? ඉතින් මම කිව්වා විදියට මේ ඇවිල්ලා තියෙන්නේ මේ code order එක ඇවිල්ලා තියෙන්නේ මේ පේනවනේ USA වල ඉලිනොයිස් වලින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මගේ අර මම කලින් කරපු වීඩියෝ එකේ code order ගැන A to Z මම කියලා දීලා තියෙනවා. මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් ඕගොල්ලෝ බලලා ඒ knowledge එක ගන්න. ඉතින් ඒකෙත් මම කිව්වා code order team එකේ ඉන්නේ ඇත්තටම මම හොයලා බැලුවට පස්සේ ඉලිනොයිස් වල කියලා. ඉතින් මේ code order එකත් ඇවිල්ලා තියෙන්නේ ඇත්තටම ඉලිනොයිස් වලින්. ඔයගොල්ලෝ පේනවා ඇති. ඉතින් මේ විදිහට තමයි code order ඔය item එකට ආපු message එක eBay එකෙන් එන්නේ. හරිද? ඔයගොල්ලෝ කියලා තියෙනවා your payout current on hold because your eBay payment account is restrict කියලා. හරිද? ඉතින් ඔයාගේ payment එක තමයි restrict වෙන්නේ. ඉතින් නවත් hold එකේ තියෙනවා මේ ප්‍රශ්නේ විසඳනකම්. ඉතින් මෙයාගෙන් ඉල්ලලා තිබ්බ මේකට ඩොලර් 10000ක් මම කියලා මම හිතන්නේ මට මතක විදියට ඩොලර් 10000ක් කොහේ. ඉතින් ඒ වගේ ලොකු ගණන් තමයි ඉල්ලන්නේ මේ ඊමේල් එකක් දාලා. ඉතින් අනිවාර්යෙන් මේ වගේ items කරන්න එපා. මම දැන් පෙන්නුවා විදියට ඒ items තියෙනවා නම් ඕගොල්ලෝ නවත්ත ගන්න කියලා තමයි ඕගොල්ලන්ට කියන්න තියෙන්නේ. හරිද? ඉතින් අපි මම ඔයගොල්ලන්ට item එක පෙන්නන්නම්. මෙන්න මේක තමයි item එක. හරිද? ඉතින් මේ item එක මේ තියෙන්නේ. ඉතින් අපිට හිතන්නවක්වත් පුළුවන් මෙන්න මේ item එකට code order එකක් ඒවි කියලා ඇත්තටම අපිට හිතන්න බෑනේ මේ වගේ item එකකට code order එයි කියලා හිතන්නවක්වත් බෑ. ඉතින් අන්න එහෙම හිතන්නේ නැති items වලට තමයි ඇත්තටම code order එන්නේ. ඉතින් අනිවාර්යෙන් code order කෙනෙක් දන්නේ නැති කෙනෙක් නම් ඉතින් මෙන්න මේ සෙලාගේ තමයි AliExpress එකේ මෙයාට ඉතින් මේක විතරක් නෙවෙයි මෙයාගේ විතරක් නෙවෙයි දැන් මේ මට ඒ සහෝදරයා වූ හොට එකත් එක්ක තමයි මම මේක හොයාගත්තේ. ඉතින් මේකත් ඒ වගේ එකක්. ඒකට සමාන එකක්. මේවා කිසි දෙයක් ඒකට සමාන ගෑවිච්ච කිසි දෙයක් ඕගොල්ලෝ ලිස්ට් කරන්න යන්නේ එපා. හරිද? ඉතින් ඒ සහෝදරයා වූ හොට එක තමයි මෙන්න මේක තමයි යා මට එව්වේ. ඉතින් මේකත් එක්ක ගොඩක් සමානයි. මේකම වෙන්න පුළුවන්. මේ ලින්ක් එකම වෙන්න පුළුවන්. මේ item එකම මේක තමයි item එක අනිවාර්යෙන්. හරිද? ඉතින් අනිවාර්යෙන් ඕගොල්ලෝ මේ item එක ලිස්ට් කරන්න එපා කියලා තමයි මම ඕගොල්ලන්ට කියන්නේ. මේකට ගෑවිච් එකක්වත් ඕගොල්ලෝ කොයිම වෙලාවකවත් ලිස්ට් කරන්න යන්න එපා. ඒක ඉතින් ඕගොල්ලන්ට account එකට ගොඩක් ලොකු risk එකක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ වීඩියෝ එකේ කියලා දීලා තියෙනවා ඕගොල්ලන්ට. මෙන්න මම පෙන්නන්නම්. මෙන්න මේ වීඩියෝ එකේ කියලා දීලා තියෙනවා code මේ තියෙන්නේ. මෙන්න මේ වීඩියෝ එක බලන්න. දැන් මාසයක් වෙනවා මේ වීඩියෝ එක දාලා. මේ වීඩියෝ එක බලන්න. හරිද? අනිවාර්යෙන් dropshipping කරනවා නම් මේ වීඩියෝ එක බලලා මේව ගැන දැනගන්න. ඊට අමතරව මේ code order items කියලා දාලා තිනවා. මේ code order ගැන series එකක් ගිහලා තියෙනවා videos. ඒ video series එකම බලන්න ඕගොල්ලෝ බලලා ඒ update එක ගන්න. හරිද? ඉතින් code order එකක් එන්නේ කොහොමද එන්නේ මොකටද මේ හැම දෙයක් ගැනම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට මම පැහැදිලි කරලා දීලා තියෙනවා. ඉතින් මේ item එක ඔයගොල්ලෝ කරන්න එපා. මෙන්න මේක title එක හොඳට බලන්න. මේ title එක තියෙන item එකක්වත් මේකට සමාන එකක්වත් කොයිම වෙලාවකවත් list කරන්න යන්න එපා. දැන් මම eBay එකේ අපි බලමු මෙන්න මේක AliExpress එකේ මෙන්න මේ විදියට ගහලා මේක එනවද කියලා දැන් මේ title එක අයින් කරලා හරි මේ title එක අයින් කරලා අපි ගහලා බලමු
මේ විදිහට මේකට සමාන වෙනවද කියලා මේ ප්‍රශ්නයක් නෑ හරිද මේ අර මේ සමානයව ගන්න එපා ඔයලාවක්වත් හරිද මේ වගේ අයිටමුත් මේ පේනවනේ ඔයගොල්ලෝ රතු පාට මේක අරක බ්ලැක් එක මේක රතු එක ඉතින් මෙන්න මේ වගේ අයිටම් කිසිම දෙයක් ඔයගොල්ලෝ කරන්න යන්න එපා මේ හා සමාන දැන් මේකට වඩා ටිකක් වෙනස් වගේ මේක මේ ටයිටල් එක නැති වුණා මෙන්න මේ ෆොටෝ එකෙන් අපිට අඳුර ගන්න පුළුවන් ඒකට සමානද නැද්ද කියලා අනේ ඉතින් ඒ වගේ අයිටම්ස් කරන්න යන්න එපා මේ පේනවනේ ඒකට වැඩි ටුට්ටක් තව වෙනස් මේ බ්ලැක් එක මේ පේනවනේ පාට තියෙනවා. ඉතින් මේවා එකක්වත් කරන්න යන්න එපා. මොකද මේවා කරොත් ඕගොල්ලන්ට ලොකු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඕගොල්ලන්ගේ account එකට ඉතින් මට මොනවාරි තියෙනවා නම් එහෙම ෆෝටෝඩ අයිටම් එකක් ඕගොල්ලෝ දන්න. ඉතින් ඒව මට කියන්න. personal message එකක් හරි දාන්න මම ඒකව හැමෝමත් එක්ක බෙදා ගන්න මේ විදිහට වීඩියෝ එකකින් ඕගොල්ලන්ට අරන් එන්නම්. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ කාට තවත් යාළුවන්ට ෂෙයා කරන්න. ෂෙයා කරලා ඒගොල්ලොම දැනුවත් කරන්න. උනාට පස්සේ වැඩක් නැහැ. හරිද? ඉතින් ඊට අමතරව ඕගොල්ලන්ට කියන්න ඕනේ ෆෝටෝ ඕඩර් වලට බය කරනවා. ඒ කියන්නේ මෙන්න මේ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයගොල්ලන්ට ලොකු අයිඩියාවක් ගන්න පුළුවන් ෆෝටෝ ඕඩර් වලට ගොඩක් කට්ටිය ඉන්න බොරුවට බය කරන්න හිතාගෙන. හරිද? ඒ කියන්නේ dropshipping කරන නවත්තන මොන අරමුණින් කරනවද කියලා මම දන්නේ නැහැ. මේ වීඩියෝ එක බලුවාම ඔයගොල්ලන්ට ඒ අයිඩියා එක ගන්න පුළුවන්. ඉතින් මම items ටිකක් දීලා තියෙනවා. මේ දීලා තියෙන්නේ items ටිකක් ෆෝටෝ ඕඩර් items ආපු. ඉතින් ඒව බලලා ඔයගොල්ලන්ට වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් මේකට ගෑවිච්ච item එකක්වත් කරන්න බෑ. මේ පේනවනේ. මේකත් අරක වගේම ඒකට වඩා පොඩ්ඩක් වෙනස් item එකක්. හරිද? ඉතින් මේකට ගෑවිච්ච මේ පේනවනේ. මේවා අරකට වඩා වෙනස්. මේකට ගෑවිච්ච item එකක්වත් කරන්න එපා. මොකද මේවා දාලා තියෙනවා නම් අයින් කරගන්න. මේවා කරොත් ඕගොල්ලන්ට ලොකු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් account එකට. හරිද? ඉතින් දාලා තියෙනවා නම් delete නෙමෙයි අනිවාර්යෙන් ඒක delete කරගන්න ඕනේ. හරිද? ඒක තමයි අද කියන්න ඕන උනේ. හරි මේවා ලිස්ට් කරන්න එපා ඇත්තටම ලොකු ප්‍රශ්නයක් වෙනවා ආගේ account එකට වෙනවා හරිද මේක ඇඩ් කරගන්න මට පුළුවන් විදිහට මම මේ යාළුවට උදව් කරනවා අනිවාර්යෙන්ම ඉතින් ඕගොල්ලොන්ගේ කෝඩ් ඔඩයිටස් මොන හරි දැනට ඇවිල්ලා තියෙන ඒවා තියෙනවා නම් ඉතින් මට පර්සනල් හෙච් එකක් දාන්න මම මෙහෙම එතකොට ඒක අපි හැමෝවත් එක කමියුනිටියත් එක්ක බෙදා ගන්න හරිද ඉතින් අනිවාර්යෙන් මේවක්වත් දාන්න යන්න මොකද මේකට සමානයිනේ සමාන ඒකට සමාන එකක්වත් ඔයා දාන්න යන්න එපා මේ රතු දැන් මේක බ්ලැක් එකනේ මේක රතු එක මේ තියෙන පේනවනේ මේක රතු එක මේ තියෙන්නේ ඉතින් මේක උනත් දාන්න යන්න එපා හරිද ඉතින් මේ කැටගරි මොන කැටගරි එකේ වුණත් කෝඩ් ඕඩර් අයිටම්ස් තියෙන්න පුළුවන් මේ පේනවනේ ඒකට සමාන ගොඩාක් සෙලර්ස්ලා අයිටම් දාලා තියෙනවා ඉතින් මේවා අනිවාර්යෙන් ඔයා දාන්න යන්න එපා කොයිලාපක්වත් දාලා තියෙනවා නම් දැන්ම අයින් කරගන්න කියන්නේ ඔයාට eBay එකෙන් end කරන්න විතරක් නෙවෙයි දැන් මෙයා end කරලා තිබ්බ එකක්ද කොහෙමද මතක විදියට හරියට මතක නැහැ end කරලා තියෙන එක නෙවෙයි eBay එකෙන් අයින් කරනවා කියන්නේ මේ listing එක delete කරලා දාන්න ඕනේ අනේ එතකොට මම මොකද end එකේ තියෙන එකට උනා කෝඩ් ඕඩර් එකක් ඔයාට අනිවාර්යෙන්ම එන්න පුළුවන් හැකියාව තියෙනවා හරිද ඉතින් ඒ හින්දා මෙන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න මොකද මේ වීඩියෝ එකේ ගොඩක් knowledge එක මම ඔයගොල්ලන්ට දීලා තියෙනවා ගොඩාක් දේවල් මේ වීඩියෝ එකේ තියෙනවා විනාඩි 28ක් විතර මම මේ කරලා තියෙනවා. ඉතින් ඒක දිග වුණාට කමක් නැහැ. කිසිම දෙයක් ස්කිප් කරන්න නැතුව බලන්න මේ අයිඩියා එක ගන්න. මොකද මේ කෝඩ් ඕඩර් එක අයිටම් එකක් ආවට කෝඩ් ඕඩර් එකක් ආවට පස්සේ අපි මේක ගැන කතා කරලා වැඩක් නැහැ. ඒක එන්න කලින් තමයි අපි මේක ගැන කතා කරන්න ඕනේ. හරිද? ඉතින් ඒ හින්දා මේවට ගෑවිච්ච අයිටම් එකක්වත් කරන්න එපා කියලා තමයි මම ඕගොල්ලෝගෙන් ඉල්ලන්නේ. ඉතින් මට පුළුවන් මම හැම knowledge එකක්ම හැම අප්ඩේට් එකක්ම ඕගොල්ලොත් එක්ක බෙදා ගන්නවා ඉස්සරහටත්. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න bell icon එක all දාලා එතකොට මේ වගේ අප්ඩේට් එකක් දීපු ගමන් ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක මම අද මෙතනින් නවත්තනවා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක් හැමෝම පරිස්සමෙන් ඉන්න. ඒ වගේම මහන්සි වෙලා වැඩ ටික කරලා හොඳ ප්‍රතිඵලයකට යමු හැමෝමත් එක්ක. එන හැමෝටම සුබ දවසක් හැමෝටම ජය ජය.